මචං නැගිටින්න. මම හිටියා මචං ඒක නින්ද ගියා. හරිද? මම දැක්කේ ඒක සින්දුවක. හරිද? බලාගන්න කොහමද කියලා. මට පිට්ටු කන්න බෑ. මට ආප්ප කන්න බෑ. මට උදේ කාපු බත් එක දැන් ආයෙ කන්න බෑ. කන කඩේ වහලා හින්දා ඒකේ කොත්තු නෑ. මට ෆොරින් කෑම කාලත් මට ගෙදර යන්න බෑ. පිලා ගිහින් කොත්තු කාලා මයිල බීලා ලයිම් ගහලා මාර වැඩ ට්‍රීවිල් එකේ ආතල් එකේ නිදියන වැඩ රයිය තට්ටු කරන්නේ මගේ ඔළුවට බිල ගෙවන්න. ආ මට හිතුවා මේක බල්ලාලා මේක රණ්ඩු කරන වගේ. ඒක සින්දු එක. මොකද සින්දු යකෝ? තෝට පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද සින්දු? ආ මම කියනම් බලාගන්න. කොත්තු තෝනේ ආතරඩි පූතරඩි බෝතරඩි කිම්බත් ඕනේ කොත්තු තෝනේ මුත්ත ඕනේ ආනන්ද බෝතරඩි බේතරඩි මට පෙට්ටුත් එපා මට කඩියප්පම එපා මට කොත්තු තෝනේ මිස්ටර් කොත්තු තෝනේ කණ්ඩ දෙක බෙන්න දෙක බෙන්න දෙක කනවල කනකට හොඳට හොඳට හොඳ බල ගෙනියනවා මට කොත්තු තෝනේ ආතරඩි පූතරඩි මම ලයිමෙත් ඕනේ චීස් ටික දාගලා මෝස් ටික දාගලා බලන්න කොත්තුත් ඕනේ කිම්බත් ඕනේ ආතරඩි බේතරඩි හොඳට කොම්බත් ඕනේ මතරඩි බේතරඩි මතරඩි ආ ලයිමෙත් ඕනේ. මෝඩ ගෑනිලා ඒ විදිහක සින්දු කියනවා නම් මට කොච්චර පුළුවන්ද කියලා සින්දු ඔයාලට කැමැතිද මචං? එක සින්දුවක ඔයාලට කැමැති නම් කොමන්ට් එක දාගන්න. මේක සින්දුවක අනිවාර්යෙන් ඔයාලා ෂෙයාර් කරන්න. අනිවාර්යෙන් ඔයාලට කැමැති කට්ටියට කොමන්ට් එක මෙන්ෂන් කරගන්න. යකෝ අනිවාර්යෙන් කියන්න සින්දු කොහමද කියලා. අනිවාර්යෙන් නැත්තම් කනප්පල්නවා තේරෙනවද? වැරදින් කියන්න..